ඉතින් අලුත් දැනුම සොයාගෙන ඔයාලව අදත් Voice Wanderers YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මට හිතුණා ඔයාලට පැස්ටා වර්ග ගැන කියලා දෙන්න. ඉතින් අද අපි ඉගෙන ගන්න යන්නේ ගොඩක් අය කැමැත්තෙන් ආහාරයට ගන්න පැස්ටා වර්ග ගැන. මං හිතන්නේ පැස්ටා වර්ග වලට කැමති නැති කවුරුවත් නැති තරම් මං හිතන්නේ මෙහෙමයි. හෙල්දි ඩයට් ප්ලෑන් එකක් අනුගමනය කරන කට්ටිය සමහර වෙලාවල් වලට පැස්ටා ආහාරයට ගන්නවා අඩුයි. හැබැයි ඒත් පැස්ටා කන්න අකමැති අය නම් ඇත්තටම හොයාගන්න අමාරුයි. ඉතින් පැස්ටා කියන්නේ අපි හැමෝම කන්න කැමති ආහාර වර්ගයක්. ඉතින් මේ පැස්ටා කියලා කියන්නේ ඉතාලියෙන් අපිට ආපු ආහාර වර්ගයක්. මේ වෙනකොට මේක ගොඩක් රටවල් වල එක වර්ග ගොඩක් රටවල් වල තියෙනවා එක වර්ග මේ පැස්ටා. ඉතින් විශේෂයෙන්ම ජර්මනියේ ඊළඟට ඕස්ට්‍රේලියාවල යුරෝපීය කන්ට්‍රීස් වල ඊට අමතරව ප්‍රංශයේ මේ වගේ රටවල් වලත් මේක ව්‍යාප්ත වෙලා තියෙන එක වර්ග. හැබැයි මේක ආවේ අපිට ඉතාලියෙන් සහ ගොඩක් පැස්ටා වර්ගවල නම් ඉතාලියානු ආభాෂයක් තියෙන නම් තමයි තියෙන්නේ. ඉතින් අපි අද ඉගෙන ගන්නේ මේ පැස්ටා වල හැඩය අනුව ඒව නම් කරනවනේ. ඉතින් ඒව ගැන අපි ඕවරෝල් මේ හැම එකටම කියන්නේ පැස්ටා එහෙම නැත්නම් මැකරෝනි කියලා. ඉතින් ඇත්තටම ඒක වැරද්දකුත් නැහැ. හැබැයි කොහොම වුණත් අපි දැනගෙන ඉන්නවා නම් මේ හරිම වචනය මේ පැස්ටා වල හැඩය අනුව හරිම වචනය අපිට ඒ වචනය භාවිතා කරන්න පුළුවන්. ඔය හරි අපි ගිහිල්ලා දෙයක් මිලදී ගන්නකොට ඒ වගේම නොදන්න කෙනෙක්ට කියලා දෙන්න පුළුවන්. එතකොට අපිට ලස්සනට ස්මාර්ට්ලි කට්ටියත් එක්ක කතා කරන්න පුළුවන්. එතකොට ඕනම කෙනෙක් දන්නවා අපි මේ හැම දෙයක් ගැනම හොඳ දැනුවත් කට්ටිය කියලා. ඉතින් Voice Wanderers channel එකෙන් හැමතිස්සෙම මම උත්සාහ කරන්නේ ඔයාලා නොදන්න මොනවා හරි දෙයක් සම්බන්ධව කියලා දෙන්න. ඉතින් food and education කියන මාතෘකා යටතේ අපි ගොඩාක් වීඩියෝස් ගැන වර්ග මම ගෙනාවා. ඉතින් මේකත් ඒකෙම තවත් එක වර්ගයක් පැස්ටා වර්ග ගැන. මට ඒකේ තියෙන නම්, ඒකේ pronunciations ඒ වගේම තමයි ඒ වර්ගවල images උත් එක්ක pronunciations ඒ වගේම තමයි spellings මේ ටික ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා හිතුණා. මොකද අපි ආයකතු වෙලා ඉන්න හැමෝම මන් දන්නවා Voice Wanderers කියලා කියන්නේ මේ හැම දෙයක් ගැනම කුතුහලෙන් හොයන බුද්ධිමත් පිරිසකටනේ. ඉතින් ඒ නිසා මම බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අපි මුලින්ම යන්න හදන්නේ අපි හැමෝම දන්න ඩිෂ් එකක් ගැන බලන්න. ඒ තමයි මෙන්න මේක. LASAGNA අපි හොඳටම දන්න ප්‍රසිද්ධ ඩිෂ් එකක්. මේක දැක්ක ගමන් හිතයි මේක පැස්ටා එකක්ද කියලා. ඔව්, මේ පැස්ටා ෂීට්ස් වලින් තමයි පැස්ටා ෂීට්ස් වර්ගයක් තමයි මෙතනත් තියෙන්නේ. පැස්ටා වලින් තමයි මේක ආහාර වර්ගය හදන්නේ. පැස්ටා වර්ගයක් තමයි මේකත්. අපි එකපාරට හිතුණාට මේක වෙනම ආහාරයක් කියලා නෑ. මේකත් පැස්ටා ෂීට්ස් වර්ගයක්ම තමයි. ඉතින් අපි මේකට කියන්නේ lasagna කියලා. lasagna හරි එහෙම මොකුත් නෙමෙයි. lasagna කියලා තමයි මේක ප්‍රනවුන්ස් කරන්නේ. ඊළඟට ඔන්න අපි ඊළඟට දන්න තවත් ඊළඟට ප්‍රසිද්ධ වර්ගය. ඉතින් මේක නූඩල්ස් විදිහට තියෙන්නේ. නූඩල්ස් ආකාරයකට ටිකක් ඊට වඩා thick ඒ වගේම ටිකක් දිගයි. ඉතින් මේකට අපි කියන්නේ ස්පැගැටි කියලා. ස්පැගැටි නෙමෙයි ස්පැගැටි. SPAGHETTI ස්පැගැටි කියලා තමයි අපි මේක ප්‍රනවුන්ස් කරන්නේ. ඊළඟට ඔන්න මෙන්න මේ වර්ගය. මේ වර්ගය අපි ආහාරයට අරගෙන ඇති. හැබැයි අපි මේ නමින් සමහර වෙලාවට මේක දන්නේ නැහැ. අපි නමින් මේක සමහර වෙලාවට දන්නේ නැහැ. අපි දන්නේ නිකන් පැස්ටා කියලා තමයි. අපි මේ වගේ ඒවා මම දැකලා තියෙනවා. ලංකාවේ වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. හැබැයි අපි සමහර වෙලාවල් වලට මේක නිකන් පැස්ටා කියලා තමයි ඉල්ලගන්නේ. සමහර වෙලාවට සමහර පැකට්ස් වල මේ නම ගහලා තියෙනවා. සමහර ඒවායේ නැහැ. ඉතින් අපි දැන් ඉගෙන ගමු. මෙන්න මේ වගේ රින් එකක් විදිහට තියෙන මේ බැරල් ෂේප්ස් වගේ තියෙන මෙන්න මේ පැස්ටා වර්ගයට අපි කියන්නේ RIGATONI. මේකේ තියෙන විදිහටම තමයි අපි ප්‍රොනවුන්ස් කරන්නේ rigatoni කියලා තමයි අපි මේක ප්‍රොනවුන්ස් කරන්නේ. ඔන්න ඊළඟට තවත් ප්‍රසිද්ධ ඩිෂ් එකක් තියෙනවා. නමක් මේ නම ගොඩක් ප්‍රසිද්ධයි. මොකද මේක ගොඩක් අය ආහාරයට ගන්න කැමති පැස්ටා වර්ගයක්. මේකේ ඇතුලේ ෆිලින් එකක් තියෙනවා. මෙන්න මේ ඇතුලේ ෆිලින් එකක් සහිතව තමයි මේ පැස්ටා වර්ගය හදන්නේ. RAVIOLI රැවියෝලි කියලා තමයි අපි කියන්නේ. රැවියෝලි. ඉතින්
මේ වෙළඳ පොළවල් වල නම් විශේෂයෙන්ම පිටරටවල නම් මේක ගොඩක් ප්‍රසිද්ධ ආහාරයක්. වෙළඳ පොළවල් වල මේක සෝස් එකක් එක්කම සේරම ටින් කරලම තියෙනවා. ගෙදර ගිහලා රත් කරගෙන කන්න විතරයි තියෙන්නේ. රැවියෝලි. රැවියෝලි. අන්න ඊළඟට අපි ගොඩක් මේ පාවිච්චි කරන නමක් පැස්ටා වෙනුවට අපි වෙළඳ පොළට ගිහලා මිලදී ගන්න හදනකොට පැස්ටා වලට මෙන්න මේ නම තමයි කියන්නේ සමහර අය. ඒගොල්ලෝ කියනවා පැස්ටා කියලා කියන්නේ මේ නම මේකම තමයි. මෙන්න මේ වර්ගයේ තමයි කියලා. ඉස්සර මමත් එහෙම පාවිච්චි කළා. ඉතින් මෙන්න මේ හැඩය තියෙන මෙන්න මේ පැස්ටා වර්ගයට අපි කියන්නේ MACARONI මැකරෝනි කියලා. මැකරෝනි. මේක අපි දන්න ප්‍රසිද්ධ නමක්. මැකරෝනි. ඔන්න මේකත් අපි දන්න නමක්. ලංකාවේ මේක එක එක ෆ්ලේවර්ස් වලිනුත් තියෙනවා. ඒ කියන්නේ එක එක එළවලු වර්ගවල සාරය අරගෙන හෙල්දි විදිහට මේක හදලා තියෙනවා. කුරක්කන් සාරය අනුව හදලා තියෙනවා. ඉතින් මේක විතර නෙමෙයි සමහර අනිත් පැස්ටා වර්ග. ඉතින් මේක ටිකක් අර ෂීට් එකක් වගේ තියෙන පැස්ටා වර්ගයක්. ටිකක් එකට හැබැයි ටිකක් මහතයි. නූඩල්ස් එකේම මහතයි. ටිකක් ෂීට් එකක් වගේ එකට එකතු කරලා එහෙම තියෙන්නේ. මේ ගුලියක් විදිහට මේක තැම්බෙනකොට තමයි හොඳට ඒ විදිහට දිගෑරිලා එන්නේ. ඉතින් මේක TAGLIATELLE මේක සමහර අය කියනවා ටැග්ලියාටෙල් කියලා. ටැග්ලියාටෙල් කියලා සමහර අය කියන්නේ නැහැ. මේක ටැග්ලිටලි පැස්ටා. ටැග්ලිටලි වර්ගය තමයි මේ ටැග්ලිටලි. මතක තියාගන්න. ඔන්න ඊළඟ එකේ පේන මැති පැස්ටා වර්ගය හදනකොට ඒක නමලා තියෙන විදිහ ඒකේ මේ හැඩ අනුව තමයි ඇත්තටම මේ හැම එකකටම මේ නම වැටෙන්නේ. මේ නම වැටිලා තියෙන්නේ. ඉතින් මේ වර්ගයට කියන්නේ TORTELLINI. ටෝටලීනි කියලා තමයි අපි මේක ප්‍රොනවුන්ස් කරන්නේ. ටෝටලීනි. අනේ ඊළඟ වර්ගය ලංකාවේ ගොඩක් පාවිච්චි කරන වර්ගයක්. මේ වර්ගය මම දැකලා තියෙනවා. මේක PENNE පෙනේ. පෙන්නේ නෙමෙයි පෙනේ. PEH එකකුත් මෙතන තියෙනවා. පේන ඇති සවුන්ඩ් කරන තැන මම දාලා තියෙනවා සවුන්ඩ් එක කැඩෙන විදිය. පෙනේ කියලා තමයි මේක සවුන්ඩ් කරන්නේ. පෙනේ. හොඳයි. ඊළඟට ඊළඟ වචනය පේනවා ඇති ඒකත් ටියුබ් එකක් වගේ තියෙන. හැබැයි ටියුබ් එක මහතයි. ඒක ඇතුළට අපිට පිරවුමක් දාන්න පුළුවන්. ඉතින් CANNELLONI කැනලෝනි කියලා. කැනලෝනි කියලා තමයි මේ වචනේ අපි ප්‍රොනවුන්ස් කරන්නේ. කැනලෝනි. ඊළඟට ඔන්න ඊළඟ එක හරිම ලේසි. ඕසෝ කියලා තමයි මේක ප්‍රොනවුන්ස් කරන්නේ. ඉතින් ලේසි නිසා මම මුලින් මේ වචනේ කිව්වා ඕසෝ. මේක චූටියට තියෙන ඊටාම කුඩා පැස්ටා වර්ගයක්. ඕසෝ කියලා තමයි අපි ප්‍රොනවුන්ස් කරන්නේ. ඔන්න ඊළඟ එක අර ටැග්ලිටලි පැස්ටා එකේම චුට්ටක් ඊට වඩා ටිකක් තවත් මහත පළලින් වැඩි තීරුවක්. මේ විදිහට තමයි ඒක හැදෙන්නේ. එතකොට මේක චුට්ටක් ඉතාලියානු ආభాෂයක්. දැන් ඉතාලියෙන් නෙමෙයි හැම එකම එන්නේ. ඉතින් මේ වචන සමහර ඒවා නම් අපිට ඉතාලියෙන් ආපු වචනයක් තේරෙන්නේ නැහැ. හැබැයි මේ වචනේ හොඳටම තේරෙනවා ඉතාලියානු වචනයක් කියලා. PAPPARDELLE. මේකට අපි කියන්නේ පැපර්ඩෙල්ලේ. ඔක ගොඩක් අය පැපර් කියලා කියනවා. පැපර් කියලා කියන්නේ නැත්නම් ඔක හරිම වචනේ තමයි පප්පරඩෙල්ලේ. පප්පර් කියලා ඒගොල්ලෝ සඳහන් කරනවා. ඒ කියන්නේ ප්‍රොනවුන්ස් කරනකොට පප්පර් එක සඳහන් වෙනවා. පප්පරඩෙල්ලේ කියලා තමයි අපි මේක ප්‍රොනවුන්ස් කරන්නේ. පප්පරඩෙල්ලේ. ඊළඟ එක මේකත් හරිම චූටි අර ගුලි විදිහට තියෙන අන්න ඒ වගේ පැස්ටා වර්ගයක්. මේකට අපි කියන්නේ SPATZLE ස්පෙට්ස්ලර් කියලා තමයි මේක ප්‍රොනවුන්ස් කරන්නේ. ස්පැට්ස්ලර් නෙමෙයි ස්පෙට්ස්ලර්. අන්න ඊළඟ එක ඒක ඇත්තටම අපි සාමාන්‍යයෙන් ආහාරයට ගන්න නූඩල්ස් වල වගේ කොටසක්. හරීම හීනි. ස්පැගැටි එකේම හීනිම version එක. මේ VERMICELLI. මේකට අපි කියන්නේ vermicelli කියලා තමයි කියන්නේ. vermicelli නෙමෙයි vermicelli. C එකක් තිබ්බට එතන ch sound එක තමයි එන්නේ.
ගොඩක් වෙලාවට ඉතාලියානු භාෂාවේ C සහ H තිබ්බොත් ක සවුන්ඩ් එක තමයි එන්නේ. C විතරක් තිබ්බොත් ගොඩක් වෙලාවට ඒක එතන ච සවුන්ඩ් එක තමයි එන්නේ. ඊළඟට මෙන්න මේකත් අපි හොඳටම දන්න පැස්ටා වර්ගයක්. FUSILLI ෆූසිලි ෆූසීලි අපි ගොඩක් වෙලාවට ෆූසීලි කියලා කියනවා. ෆූසිලි කියලා කියනවා. ෆූසීලි හරිම වචනේ ෆූසීලි තමයි මේ පැස්ටා වර්ගයේ නම. ෆූසීලි. ඔන්න ඊළඟ වර්ගය මේකත් ටිකක් බටන් එකක් වගේ. ඒකේ පුංචි ස්ට්‍රිප්ස් ටිකක් තියෙනවා මේ වර්ගයේ. ORECCHIETTE මේ පැස්ටා වර්ගය අපි හඳුන්වන්නේ ඕකැටේ කියලා. ඕකැටේ මේක මම කිව්වර CH එකක් තිබ්බොත් ක විදිහට සවුන්ඩ් වෙනවා කියලා. ඕකැටේ කියලා තමයි මේක ප්‍රොනවුන්ස් කරන්නේ. ඕකැටේ. ඔන්න ඊට පස්සේ මෙන්න මේකට ඉටාලියන් බටර්ෆ්ලයි කියලාත් සමහර අය හඳුන්වනවා. මේක බටර්ෆ්ලයි ඉමේජ් එකක් තියෙන නිසා මේකේ FARFALLE තමයි ප්‍රොනවුන්ස් අපි මේක ස්පෙල් කරන විදිහ. ප්‍රොනවුන්සියේෂන් එක ෆාෆාලේ කියලා අපි මේක ප්‍රොනවුන්ස් කරනවා. ෆාෆාලේ නැත්නම් මේක අර ෆෆේලේ ඒ වගේ එක වචන කියන සමහර අය ෆාෆාලේ තමයි හරිම ප්‍රොනවුන්සියේෂන් එක. ෆාෆාලේ ඒක ටිකක් අර ලේසි මේකේ තියෙන ස්පෙලිංස් එක්ක එන සවුන්ඩ් එක වගේම තමයි ෆාෆාලේ. ඕකේ. ඊළඟ වර්ගයට යමු. ඔන්න ඊළඟ වර්ගයත් අපි දන්න එක. මේකට අපි ලේසියට කියනවා ෂෙල් පැස්ටා කියලා. ෂෙල් එකක් වගේ තියෙන නිසා. අතරම සී ෂෙල් කියන අදහස තමයි මේ වචනේ තේරුමත් ඉතාලියානු භාෂාවෙන්. මේකට කියන්නේ CONCHIGLIE නේ. CONCHIGLIE. එතකොට මේකට ප්‍රොනවුන්ස් කරන විදිය තමයි කොන්කීලියේ පැස්ටා වර්ගය තමයි මේ කොන්කීලියේ. ඊළඟ එක මේකත් අර ටිකක් ටියුබ් එකක් වගේ. හැබැයි ඒක දෙපැත්තෙම උල් වෙලා තියෙනවා. ඒ වගේම තමයි පොඩි ස්ට්‍රිප්ස් ටිකක් යනවා ටියුබ් එක වටේට. මේ විදිහට තමයි තියෙන පේනවා ඇති ඔයාලට හැඩය. ඉතින් මේක GARGANELLI. ඒකේ තියෙන විදිහටම තමයි මේක ප්‍රොනවුන්ස් වෙන්නේ. ගාර්ගනෙල්ලි. ඕකේ. ගාර්ගනෙල්ලි. ඔක ගොඩක් අය ගාග කියලා කියනට වඩා ගර්ගනෙල්ලි කියලා තමයි කියන්නේ. ගර්ගනෙල්ලි කියන්නේ R සවුන්ඩ් එක හොඳට ශබ්ද වෙනවා. ගර්ගනෙල්ලි. ඕකේ. මේ විදිහට තමයි ප්‍රොනවුන්ස් කරන්නේ. ඊළඟට මෙන්න මේකත් ඇතුලේ ෆිලින් එකක් තියෙන අර රැවියෝලි වගේම පැස්ටා වර්ගයක්. මේකට MEZZELUNE නේ ස්පෙලිංස්. මේක අපි ප්‍රොනවුන්ස් කරන්නේ මෙත්සිලුනේ. නිකන් ඩ සවුන්ඩ් එකක් එනවා. මෙත්සිලුනේ. ද සවුන්ඩ් එකත් එක්ක ඒ දෙක එකතු වෙන හින්දා එතන EZE කියන කොටස ප්‍රොනවුන්ස් වෙන්නේ මෙත්සිලුනේ කියලා. මෙත්සිලුනේ පැස්ටා වර්ගය. අවසාන පැස්ටා වර්ගය. මේ පැස්ටා වර්ගය ලංකාවේ මම දැකලා තියෙනවා. අර වලට පේනවා ඇති හැඩතලය. මේක RADIATORI. මේක ප්‍රොනවුන්ස් වෙන්නේ මේක තියෙන විදිහෙන් නම් ප්‍රොනවුන්ස් කරන්න වෙන්නේ රේඩියේටරි කියලානේ. රේඩියේටරි කියලා කියන එකට රේඩියේටරි කියලා කියන්න පුළුවන්. එහෙම නෙමෙයි. මේක ප්‍රොනවුන්ස් වෙන්නේ රඩියටෝරේ නෙමෙයි. රඩියටෝරේ කියලා තමයි ප්‍රොනවුන්ස් වෙන්නේ. රඩියටෝරේ. ඕකේ. නැත්නම් රේඩියේටරි හරි එහෙම නෙමෙයි. රඩියටෝරේ. හොඳයි. ඉතින් මේ පැස්ටා වර්ග 20ක් ගැන ඔයගොල්ලන්ට නොදැනුවත්වම සමහර විට පැස්ටා වර්ග මෙතන 20ක් අපි කතා කළා. 20ක නම් අපි කතා කළා. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට මේ දැනුම ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මොකද මම දන්නවා ගොඩක් අය මේ පැස්ටා වර්ග අනිවාර්යෙන් ආහාරයට අරන් ඇති. එක එක වර්ගයෙන් එක එක හැඩතල වලින් ඔයගොල්ලෝ ආහාරයට අරන් ඇති. හැබැයි ඒවයි ඇත්තම නම ඔයාලා මේ වෙනකොට සමහරට නොදැනගෙන ඉන්නත් ඇති. සමහර ඒවා දැනගෙන ඉන්න ඇති. සමහර ඒවා නොදැනගෙන ඉන්න ඇති. ඉතින් මේ ගොඩක්ම ලංකාවේ භාවිතා වෙන අපිට පරිභෝජනයට ගන්න පුළුවන් පැස්ටා වර්ග තමයි
මම මේ විදිහට ගේන්න ඕනේ කියලා හිතුවේ. මොකද එතකොට ඔයගොල්ලන්ට ගොඩක් එක සමීප නිසා ඔයගොල්ලෝ ඒව දැකලා තියෙන නිසා. ඉතින් මේ වගේම තවත් ෆුඩ් ඇන්ඩ් এডুকেෂන් මාතෘකාව යටතේ අලුත්ම ආකාරයේ වීඩියෝස් ගොඩක් ඉදිරියට එන්න තියෙනවා. අපි මේ කතා කළ හා සමාන වීඩියෝස් වගේම තවත් අලුත් ආකාරයේ වීඩියෝස් වර්ග ඉදිරියට එන්න තියෙනවා. ඉතින් මගේ අරමුණ තමයි මම විශ්වාස කරනවා මගේ channel එක subscribe කරන්නේ ඔයාලා යම්කිසි දැනුමක් සම්බන්ධව කියන්නේ දැනුම ලබා ගන්න කුතුහලයෙන් පෙළෙන නිසා කියලා. ඉතින් ඒ කුතුහලය නැති කරන්න හෝ ඒ දැනුම ලබා දෙන්න තමයි මට අවශ්‍ය වෙන්නේ. ඔයාලට අවශ්‍ය කරන දැනුම මට පුළුවන් විදිහට උපරිමයෙන් ලබා දෙන්න. ඉතින් මේ වීඩියෝස් ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් මේ දේවල් තව කෙනෙක්ට වැදගත් කියලා හිතෙනවා නම් මේවා ෂෙයා කරන්න, ලයික් කරන්න, අපේ channel එක subscribe කරලා තියාගන්න, bell icon එක click කරලා notifications on කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට notify වෙන්න. ඉතින් මේ වීඩියෝස් වලට ඕන කෙනෙක් එක්ක ෂෙයා කරගන්න පුළුවන් මේවා වැදගත් වෙයි කියලා හිතන. ඉතින් ඉදිරියේදී මම බලාපොරොත්තු වෙනවා එක එක රටවල් වල cuisines වර්ග ඔයාලට අරගෙන එන්න. ඒ වගේම තමයි වෙනස්ම ආකාරයේ food and education videos පෙළක් ඉදිරියේදී අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ආයෙත් දවසක ඉක්මනින්ම හමු යමු. අපි අද දවසේ වීඩියෝ එකෙන් මෙතනින් සමු ගන්නවා. අපිව එහෙනම් subscribe කරලා මේ videos like කරලා තියාගන්න. ඔයාලා හැමෝටම බොහොම ස්තුතියි. ආයෙත් දවසක ඉක්මනින්ම අලුත් වීඩියෝ එකක් අරන් එන්න. අපිව subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.